ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ sahir.lk අපි අලුතෙන්ම ගෙන ආපු Phoenix SL40 Plus කියන මයික්‍රොෆෝන් සහ ඒවට අදාළ සවුන්ඩ් කාඩ්. එතකොට ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ 2 channel sound card එක. ඒ වගේම අපේ ළඟ 4 channel sound card උත් තියෙනවා. කැමති කෙනෙක්ට පොඩ්කාස්ට් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට පුළුවන් 2 channel sound card එක සෙටප් එකකින් වැඩේ පටන් ගන්න. එතකොට මයික් කිට් දෙකක් සහ මේ වගේ 2 channel sound card එකක් ලැබෙනවා ෆුල් කිට් එකට. එතකොට මේ දැන් පැකේජස් මේ දෙක විදි දෙකකට තියෙනවා ඔයාලට බයි කරන්න පුළුවන්. බජට් එකට බලන කෙනෙක්ට Phoenix SL40 Plus mic එකම same material same quality එක තියෙන කිට් එකක් ගන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා sahir.lk website එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. බජට් දෙකකට අපි හදපු සෙටප් දෙකක් තියෙනවා. ඒ කියන්නේ 2 person podcast එකක් කරන කෙනෙක්ට අවශ්‍ය වෙන විදියට ප්‍රයිසස් දෙකකට අපි හදපු එකක් තියෙනවා. මේ දෙකේ කම්පැරිසන් එක විදියට ගත්තොත් වෙනසකට තියෙන්නේ මේ දෙකේ මයික් බොඩි එකේ Phoenix කියන ලෝගෝ එක ගහලා නැති කිට් එකක් තියෙනවා සහ Phoenix කියන ලෝගෝ එක ගහපු කිට් එකක් තියෙනවා. මේ දෙකම සේම් ක්වොලිටි 100% වොයිස් එක ගත්තත් මැටීරියල් වයිස් ගත්තත් දෙකම එකම ක්වොලිටි එකකින් හදපු මයික් තමයි තියෙන්නේ. එතකොට කැමති කෙනෙක්ට අර සමහරු කැමති එයාගේ පොඩ්කාස්ට් එක නමින් එයාගේ මයික් බොඩි එකේ එයාගේ මේ එක ලෝගෝ එක ගහගන්න. ඒ වගේ දෙයකට යූස් කරනවා නම් කස්ටමයිස් කරන්න පුළුවන් විදියට අර අනික් කිට් එක ගන්න පුළුවන්. මේ දෙකෙන් ප්‍රයිසස් මේ කිට් දෙකෙන් ප්‍රයිසස් අපි වෙබ්සයිට් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. මේවට එන්නේ නෝමල් මවුන්ට් නෙමෙයි. මේවට බලන්න පුළුවන් බූම් ආම් දෙකුත් එනවා. මේවට හයි ක්වොලිටි බූම් ආම් එන්නේ. එතකොට මේකට කනෙක්ට් කරාම මයික් එක හෙලවෙන්නේ නැති වෙන්න ඔයාලට යූස් කරන්න පුළුවන් ඕන විදියකට. ඔයාලට පොඩ්කාස්ට් සෙටප් එකට ගැලපෙන විදියට. එතකොට මේ වගේ sound card and mic XLR cable මේ හැමදේම අපේ වෙබ්සයිට් එකෙන් ඔයාලට බයි කරන්න පුළුවන්. බලන්න වෙබ්සයිට් එකට ගිහිල්ලා ෆීඩ්බැක් කලින් ගත්ත අයගේ අරගෙන ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න.